අද අපි බලමු ස්මාර්ට් කෙයාර් ඩෑම්ප් බ්ලොක් 2K කියන්නේ මොකද්ද කියලා. මේක සිමෙන්ටිෂස් වෝටර්ප්‍රූෆින් කෝටිං එකක්. ප්‍රධාන වශයෙන් භාවිතා කරන්නේ බිත්තිය, බාත්රූම්, වතුර ටැංකි සහ නන්නාඩු වෙන තැන් වෝටර්ප්‍රූෆ් කරන්න. මේකේ විශේෂත්වය තමයි වතුර ඇතුළට යන එක නවත්වනවා, සුදු ලූණු පැල්ලම් අඩු කරනවා, කොන්ක්‍රීට් සහ ප්ලාස්ටර් වලට හොඳ ඇඩ්හීෂන් එකක් දෙනවා. ප්‍රොපර් විදිහට ඇප්ලයි කළොත් අවුරුදු දෙක තුනක් වගේ ප්‍රොටෙක්ෂන් එකක් ලබා ගන්න පුළුවන්. දැන් බලමු මික්ස් කරන විදිය. මේක 2K system එකක්. පැක් A එක පවුඩර්. පැක් B එක ලික්විඩ් කෙමිකල්. මුලින් ලික්විඩ් එක බාල්දියකට දාන්න. ඊට පස්සේ පවුඩර් එක ටික ටික දාලා ස්මූත් පේස්ට් එකක් වෙනකල් මික්ස් කරන්න. ලම්ප්ස් තියෙන්න හොඳ නැහැ. විනාඩි 3-5ක් තියලා ආපහු මික්ස් කරන්න. සාමාන්‍යයෙන් වෝටර් ඇඩ් කරන්න එපා. ඇප්ලයි කරන්න කලින් සර්ෆස් එක ක්ලීන් කරන්න ඕනි. ඩස්ට්, ඔයිල්, ලූස් ප්ලාස්ටර් රිමූව් කරන්න. සර්ෆස් එක ටිකක් ඩෑම්ප් වෙලා තියෙන එක හොඳයි, හැබැයි වෙට් වෙන්න එපා. බ්‍රෂ් එකක් හෝ රෝලර් එකක් යූස් කරලා කෝට්ස් දෙකක් දාන්න. ෆස්ට් කෝට් එක හොරිසොන්ටල්, සෙකන්ඩ් කෝට් එක වර්ටිකල්. කෝට් දෙක අතර පැය 4ක් 6ක් ගැප් එකක් දෙන්න. ඩිරෙක්ට් සන් එකේ ඇප්ලයි කරන්න එපා. පැය 24න් 48ක් කියුරින් දෙන එක හොඳයි. ක්‍රැක්ස් තියෙනවා නම් මුලින් සීල් කරන්න. බාත්රූම් සීපේජ්, රූෆ් ස්ලැබ්, වෝටර් ටැංක් සහ බේස්මන්ට් ඩෑම්ප් වලට මේක හොඳ සොලියුෂන් එකක්.